Hello. සාදරයෙන් පිළිගන්නවා මිස්ටර් ගුරුසිංහ YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇති අද බයික් එකේ නැතුව ගුරුසිංහ කොහෙද මේ වෙන වාහනයක යන්නේ කියලා. ඉස්සෙල්ලාම ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නම්. මෙයා තමයි කවිඳු මගේ අතිජාත මිත්‍රයා ඉස්කෝලේ යන කාලේ ඉඳන් මිස්ටර් ගුරුසිංහගේ travel kit එකට අලුත් equipment එකක් ගන්න බලන්න යන ගමන් ඉන්නේ. අපි බලමු මොකද්ද ගන්න යන්නේ කියලා. Sugar truck. ඉතින් ඔයගොල්ලෝ දැක්කා ගුරුසිංහ අද ගිහිල්ලා මොකද්ද ගත්තේ කියලා. අලුත්ම GoPro Hero 8 Black එකක් තමයි ගත්තේ. ඇත්තටම ගොඩක් කල් ඉඳන් තිබ්බ ආසාවක්, ගොඩක් කල් ඉඳන් ඌමනාවක් තිබුණා ඇක්ෂන් කැමරා එකක් ගන්න. ඒ වුණාට ගන්න බැරි වුණා. දැන් ඔයගලන්ට ඉස්සරහට quality contents බලා ගන්න පුළුවන්. GoPro එක තියෙන හින්දා travel කරනකොට ලස්සන දැන් හොඳටම බලා ගන්න පුළුවන් කලින්ට වැඩිය. ඉතින් වීඩියෝ එක ඉවර නැහැ. වීඩියෝ එකත් එක්ක ඉන්න ගෙදර ගිහිල්ලා ඉක්මනට අන්බොක්සිං එක කොහොමද කියලා අරන් එන්නම්. අපි අන්බොක්සිං එක බලමු. වීඩියෝ එකත් එක්ක ඉන්න. හෙලෝ. ඔන්න ගෙදර ආවා GoPro එක. මේ තියෙන්නේ ඔයගොල්ලෝ බලාගෙන හිටපු GoPro Hero 8 එක. අපි මේක අන්බොක්ස් කරලා බලමු. හරි. GoPro එක බලන්න කලින් අපි බලමු ඒකත් එක්ක පොඩි gift එකක් හම්බුණා. GoPro එක ගත්ත දන ඔයගොල්ලන්ට description එකේ පල්ලෙහෙන් දාලා දෙනවා. එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මේකත් එක්ක free හම්බෙන එකක් නෙමෙයි අපිට පොඩි gift එකක් විදිහට හම්බුනේ. selfie stick එකක් හම්බුණා. ඒත් එක්කම මෙන්න මේක නම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් කැමරා හබ් එකෙන් ගන්නකොට මේ තියෙන්නේ SanDisk Extreme 32GB memory එකක් ඔයාට හම්බ වෙනවා කැමරා හබ් එකෙන්. ඔයා GoPro එකක් ගන්නවා නම් කැමරා හබ් එක ගැන කිව්වට මේ එතනින් ගුරුසිංහට ස්පොන්සර් කරලා මොකුත් නැහැ. ඒගොල්ලන්ගේ සර්විස් එක හොඳයි. ඒකෙන්ද ඒගොල්ලන්ව මෙන්ෂන් කරන්නේ මේ ඔයගොල්ලෝ ගන්නවා නම් රෙකමන්ඩ් කරන්න පුළුවන්. එතන හොඳ තැනක්. ඉතින් මේක දැන්ට මෙහෙන් තියාගමු කවර්ස් ටික. මෙන්න මේ විදිහට තමයි එන්නේ පැක් එක. පේනව නේද? ඉතින් මේකේ ඉස්සරහා තියෙනවා 12 megapixel 4K 60 කියන්නේ 4K 60 fps ඊළඟට 33 feet වෙනකන් ඒ කියන්නේ 10 meters වෙනකන් waterproof. තව විශේෂ දෙයක් තමයි 1080p live streaming කරන්න පුළුවන්. මම මේකේ මේ පළවෙනි පාරට මම GoPro එකක් ගත්තේ. ඉතින් මීට කලින් ආපු version එක තමයි GoPro Hero 7 Black එක. ඒ version එකේදී මම දන්න හැටියට මට මතක හැටියට 1080p live streaming කරන්න බෑ. 720p තමයි පුළුවන්. තව තියෙනවා Hyper Smooth 2.0. Hyper Smooth කියන්නේ GoPro ලගේ විශේෂයෙන්ම තියෙන stabilizer එකක්. ඉතින් අපිට වෙනම stabilizer එකක් use කරන්න ඕනේ නැහැ. මේකේ Hyper Smooth 2.0 කියන පොඩ්ඩක් improve වෙලා තියෙනවා stabilizer එක. ඒ වගේම මේ පැත්ත බැලුවොත් බලා ගන්න පුළුවන්. අර වගේම 12 megapixel 4K 60 ඊළඟට 1080p shoot කරනවා නම් 240 වෙනකම් 240ක් වෙනකම් shoot කරන්න පුළුවන්. එතකොට slow motion videos එහෙම හොඳට ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. slow motion 8x කියලා තියෙනවා. hyper smooth 2.0 time warp 2.0 මේ තියෙන live streaming ඊළඟට මේ මොකද්ද live burst කියලා mode එකක් තියෙනවා. super photo HDR ඊළඟට raw photos shoot කරන්න පුළුවන්. ආයෙ මොනවාද GPS පහසුකම තියෙනවා. අර කලින් තිබ්බා වගේම waterproof විස්තරය මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට තමයි කව එක වටේට තියෙන්නේ. මේකේ තියෙන app එක අපිට download කරගන්න පුළුවන් App Store එකේ නෙවෙයි Google Play එකේ තියෙනවා. app එක download කරගෙන ඒක හරහා පුළුවන් අපිට මේකේ settings වෙනස් කරන්න phone එකෙන්. ඉතින් මේ යටින් තමයි unbox කරන්න තියෙන්නේ. අපි බලමු කරලා. මෙන්න මේ විදිහට මෙහෙම අපි ගමු පැක් එක එළියට. ඔන්න ඔහොම තමයි තියෙන්නේ.
මේ තියන්නේ ඉතින් ගුරුසිංහට මාර සන්තෝෂයි. GoPro එකක් කියන්නේ අනිවාර්යයෙන්ම අවශ්‍ය දෙයක්. මෙතන මේ thumb screw එකක් තියෙනවා. ඒක කරකෝලා තමයි මේක ගලවන්න තියෙන්නේ. මෙන්න මෙහෙම අපිට අර 7 එකේ නැති එකක් බලා ගන්න පුළුවන් මේ මවුන්ට් කරන්න මෙන්න මෙතනින් එනවා මෙහෙම කැලලක්. කලින් එකේ නම් අපිට මේ කව එකක් මේකට අර කේසින් එකක් දාන්න නැතුව කොහෙටවත් මවුන්ට් කරන්න බෑ. මේකේ ඉතින් මේ හරි පහසුයි මෙතනින්ම මවුන්ට් කරන්න මෙන්න මේ විදිහට ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ මොකද්ද? මේක හැබැයි අපිට නිකන් ටේබල් මවුන්ට් එකක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ගලවන්නේ කොහොමද? ගලවන්නේ කොහොමද කියලා තමයි හොයාගන්න බැරි. A few moments later. මෙන්න මෙහෙම අලවලා තමයි තියන්නේ ඒක. ඒක හොයාගන්න ටිකක් වෙලා ගියා. මේක ගලවන්න පුළුවන් දන්නේ නැහැ. ඒක අපි පස්සේ බලමු. රිමූව් කියලා දෙනවා. මෙන්න මෙතන තියෙනවා රිමූව් කියලා. මෙන්න මෙතන. හැබැයි රිමූව් කියලා තිබ්බට රිමූව් කරන්න බෑ වගේ. ඒක රිමූව් කරන්න හැටි මම පස්සේ හොයාගන්නම්. ඉතින් බොක්ස් එක එන්නේ මේ විදිහට. මෙන්න මෙහෙම. බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මෙන්න මෙහෙම පේපර් වර්ක්ස් කීපයක් තියෙනවා. මේවා පස්සේ කියවලා බලන්න ඕනේ. මේවා ඉන්නු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මොකද මේ GoPro එක කලින් පාවිච්චි කරලා නැහැ. මේක මම හිතන්නේ ස්ටිකරයක්. දැන් මට නම් පුළුවන් මේක හෙල්මට් එකට වගේ ගහගන්න. මම බයික් එකෙන් ට්‍රැවල් කරන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ කියන්නේ විස්තර ටික ඔක්කොම මේකේ තියෙනවා. කියවලා බලලා ඉගෙන ගන්න පුළුවන්. ඊට පස්සේ මේකට එන බැටරි එක මම අහලා තියෙන විදිහට අන්ට වීඩියෝස් එකම සෑහෙන්න වෙලව මේක ගන්න කලින්. ඉතින් මේක GoPro 5 6 7 ඔක්කොට මෙන්න මේ බැටරිය ලූ. මේක තමයි GoPro 8 එකට එන්නේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ කේබල් එක. මේකෙන් තමයි අපිට පුළුවන් මේක charge කරගන්න use කරන්න පුළුවන් USB-C port එකක් තමයි එන්නේ. මෙන්න මෙතනින් මෙන්න මේ විදිහට පල්ලෙහාට ඇදලා ඒකට නම් මොකක් කර අපිට use කරන්න වෙයි මේ නැත්තම් ඇඟිල්ල නියපොත් ඉවරයි. පල්ලෙහාට ඇදලා තමයි මෙන්න මේ ඩෝ එක අරින්න තියෙන්නේ. මෙතනින් තමයි අපිට බැටරිය ප්ලේස් කරන්නත් ඒ වගේම ඔව් මෙමරි කාඩ් එක ප්ලේස් කරන්න තියෙන්නේ මෙතනින්. කලින් 7 එකේ නම් තිබ්බේ යටින්. මේකේ මෙන්න මෙහෙම පැත්තෙන් තමයි තියෙන්නේ. මම දැන්ට ඒක පැත්තකින් තියමු. ඊට පස්සේ මේ මොකද්ද මේ? මේක ඇවිල්ලා මොකක් හරි මවුන්ට් එකකට එන කෑල්ලක්. මම මේක තාම දන්නේ නැහැ. සෑහෙන දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඒකින්ද ඒකත් එහෙම පැත්තකින් තියමු. ඕගොල්ලෝ දන්නවා ඇති මොනවද මේ කියලා. ඕගොල්ලෝ ඔක්කොම දන්නවා ඇති මට වැඩිය. මේ ඉතින් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා මේ මට කියන්න මේක මොනවද කියලා. ඒතර මාත් ඉගෙන ගන්නවා. බලන් ඉන්න අනිත් අයත් ඉගෙන ගනි. ඉතින් බොක්ස් එකේ ඒ ටික තමයි තියෙන්නේ. අපි බලමු දැන් මේක ඔන් කරලා කොහොමද කියලා. ස්ටිකර් එක අද තියෙන්නේ මේ. A few moments later. එන්න මෙහෙම ගැලෙව්වා. මේ තියෙන්නේ ස්ක්‍රීන් එක. බැටරි එක ප්ලේස් කරන්න තියන්නේ. එන්න මේ විදිහට ඩෝ එක කරලා. මේ ඩෝ එක මම හිතන්නේ ඇලුමිනියම් වගේ. මේක ප්ලාස්ටික් නෙමෙයි. මොකද මේ අපි මෙතෙන්ට මොකක් හරි දායි කියලා ෂාප් ටූල් එකක් දායි කියලා වෙන්න ඇති. මේගොල්ලෝ මේක පොඩ්ඩක් හයියට එවලා දෙන්නේ මේක ප්ලාස්ටික් නෙමෙයි වගේ. හරියටම දන්නේ නැහැ. මෙන්න මෙහෙම බැටරිය ප්ලේස් කරන්න තියෙන්නේ. බැටරි එක දාලා තව පොඩ්ඩක් අමතක වෙනවා මෙමරි කාඩ් එක දාන්න. මෙමරි කාඩ් එක දාන්න නැතුව බෑනේ. ඔන්න මේ ඔක්කොම දැන් මෙමරි කාඩ් එක නම් ටික දාලා තියෙන්නේ. ඔන් කරලා බලමු. right. මේ තියෙන්නේ GoPro Hero 8. මේක ටච් කරන්න තියෙන්නේ නේද? හරි. touch license agreement කියවන්න දෙයක් නැහැ. agree GPS on. ඊට පස්සේ GoPro app එක download කරලා phone එකෙන් connect කරගන්න ඒ විදිහට කරන්න තියෙන්නේ. ඉතින් ඒ ටික ඔයගොල්ලන්ට කියලා දෙන්න දෙයක් නැහැ නේ. ඒ විදිහට තමයි unboxing එක. ඔයගොල්ලොත් GoPro Hero 8 එකක් ගන්නවා නම් මේ විදිහට තමයි unboxing කරන්නේ. මේ විදිහට තමයි battery install කරන්නේ, memory card දාන්නේ. ඒ ටික ඔක්කොම ඔයගොල්ලෝ දැක්කා. ඉතින් ඔහොම තමයි ගුරුසිංහගේ travel kit එකට එකතු වෙච්ච අලුත් පාර්ට්නර් unbox කරේ.
මම සාමාන්‍යයෙන් අන්බොක්සින් වීඩියෝ කරන කෙනෙක් නෙමෙයි. ඒ වුණාට ඉතින් Hero 8 එකක් කියන්නේ දැන් ආපු අලුත්ම version එකනේ. ඒකෙන් තමයි ඔයගොල්ලන්ට පෙන්වන්න තීරණය කරේ. ඉතින් ඉස්සරහට මේ තාම normal DSLR කැමරා එකක් නැහැ. ඒකත් ගන්න අයිඩියා එකක් තියෙනවා. දැම්ම නෙමෙයි හැබැයි. තව ටික දවසකින් ගන්න අයිඩියා එකක් තියෙනවා. ඒකත් අනිවාර්යෙන් පෙන්වන්නම්. ඒ වගේම මේකෙන් දැන් ලොකු දෙයක් කරන්න පුළුවන් මේ ගුරුසිංහ බයික් එකෙන් travel කරන හින්දා මේ අනිවාර්යෙන් උමනා වෙන දෙයක් මේක ලස්සන ෆුටේජස් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒත් එක්කම තව දෙයක් කියන්න ඕනේ මේ ගුරුසිංහට ඉන්වයිට් කරලා තියෙනවා අලුත්ම මෝටර් ඉවෙන්ට් එකකට. ඒක පොඩි තාම රහසක්. මේ ඒක පෙන්වන්නම්. ඒකත් එක්කම ඔයගොල්ලන්ට තව අලුත් නිවුස් එකක් දෙන්න හිතන් ඉන්නවා. ඒකින්ද බලාගෙන ඉන්න මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාරට නම් මේක මිස්ටර් ගුරුසිංහ travel vlogs කියන channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. මේ කැමරාස් ගැන මට අයිඩියා දන්න කට්ටිය අනිවාර්යෙන්ම ඇති. සමහරට ඔයාලගේ GoPro Hero 8 එකක් 7 එකක් මොකක් හරි ඇති. මම ඇත්තටම මේක පාවිච්චි කරන පළවෙනි පාරට මොන හරි මට දන්නේ නැති දේවල් ගොඩක් තියෙනවා. ඕගොල්ලන්ගේ දන්න දේවල් අදහස් මට වැරදිච්ච දේවල් තියෙනවා නම් මොන හරි අතපසු වුණා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් GoPro එකේ වීඩියෝ එක හිතුවට වඩා ගොඩක් දික් වුණා. ඒකට sorry. තවත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනකම් ගිහිල්ලා එන්නම්. ජය වේවා.